අපේ ගේ තිබුණේ අවුරුදු 40ක් විතර පරණ ගෙයක්. ඒ ඩොකියුමන්ට්ස් වුණත් හදාගන්න මිස්ටර් තුසිත බාලසූරිය උදව් වුණා අපිට. බයර් කෙනෙක් එක්කන් එන්න කලින් මිස්ටර් තුසිත කෝල් කරලා ඇපොයින්ට්මන්ට් එකක් ගන්නවා. අරගෙන ඉවර වෙලා ඊට පස්සේ අපිට පහසු වෙලාවත් සකස් කරගෙන තමයි ඇවිල්ලා ඒ වැඩ කටයුතු කරේ. අපේ රත්මලානේ ගෙයක් තිබුණා. ඒක විකුණ ගන්න බැරුව හිටියේ. ඊට පස්සේ මිස්ටර් තුසිත බාලසූරියව හම්බුණා ෆේස්බුක් එකෙන්. ඊට පස්සේ මං එයාව කන්ටැක්ට් කළා. එයා ඇවිල්ලා බලලා ඔක්කොම කරලා ඩොකියුමන්ට්ස් බලලා ඒවේ අඩුපාඩු ඔක්කොම සකස් කරලා දීලා ඊට පස්සේ ඒක විකුණන්න උදව් කරා. අවුරුද්දක් ඇතුළත විකුණ ගන්න පුළුවන් වුණා. විශ්වාසවන්තකමින්ද යාළුවෙක් වශයෙන් ඔක්කොම අපිට අවශ්‍ය දේවල් ඩොකියුමන්ට්ස් හදලා දීලා සර්වේයර් කන්ටැක්ට් කරලා දීලා ඔක්කොම කරන්න අපිට උදව් කරා. කොහොම හරි අවුරුද්දක් ඇතුළත විකුණ ගන්න හැකියාව ලැබුණා.